කතා කරගෙන යනත් බලන්න. අපි ගත්තොත් x සමානයි 5 කියලා. එයා එතකොට data type එක ඉබේම එයා integer එකක් කියලා ගන්න. හරිද? මේක data type එක ගත්තොත් එයා integer කියලා තමයි ගන්න. බලමු x කියලා දීලා මෙහෙම. type x කියලා. එනවනේ class int කියලා එනවා. හරිද? අපි ගත්තොත් x සමානයි 5.0 කියලා. එයාගේ type එක වැළුවොත් float කියලා එනවනේ. පැහැදිලිද ඒක? එතකොට මේ දැන් වෙන programming language වල වගේ වෙනම variable වලින් declare කරන්න ඕනේ නැහැ. දැන් ඔයාලා Pascal O level කරපු අය දන්නවා මුලින් පටන් ගත්තේ මේවා declare කරන්න ඕනේ. str integer ද float ද මොනවාද කියලා දෙන්න ඕනේ. මේක එහෙම එකක් නැහැ අපි අගයක් දුන්න ගම එයා assign කරගන්නවා මොකද්ද මේකේ data type එක. පැහැදිලිද ඒක? හරි. මේ උදාහරණ ටික අදාගමු මෙන්න මේ ටික. x සමානයි 5යි type x දාලා ඒකේ output ආපු ඒ ටික ඒ ටික දාගමු. අපි data type ටික check කරන වැඩේ කරේ තමයි. ඔව්. integer කරන්න නම් int කරනවා float නම් float binary කරන්න bin අෂ්ටමය කරන්න octal කරන්න hexadecimal කරන්න hex ඊළඟට sequence බලමු sequence වල පළවෙනි එක තියෙන string එක බලා ගන්න හරි x නැතුව වෙන අකුරක් දෙන්නම්කෝ දැන් මේක ශ්‍රී ලංකා කියන එක තවයි කියලා දුන්නා ශ්‍රී ලංකා කියලා එනවා. ඒතර මට මේ string එකක් දෙන්න පුළුවන් double quotation හරි single quotation හරි දීලා. අලුත් එකක කමුද? බලන්න මතක නැත බලන්න හරි එතකොට අපිට string එක ගත්තා බලා ගන්න ඊළඟට අපිට ඕන නම් මේක නපුරක් දාන්නකෝ මම බලන්න. එතකොට single quotation දාලා ගත්තා, double quotation දාලා ගත්තාත් අපිට string එකක් විදිහට ගන්න පුළුවන්. අපි මේ වෙන අකුරක් දාමු set. මම single quotation දෙකක් දානවා. error එකක් එනවා. මම single quotation තුනක් දානවා. බලා ගන්න. එතකොට ප්‍රශ්නයක් උන්නේ නැහැ බලමු. පැහැදිලිද? ඒ කියන්නේ එකක් හරි තුනක් හරි දැම්මයි. පහක් දැම්මම තේත් වැඩ කරගෙන යන උත්තර ගානක් දැම්මොත් ස්ට්‍රින්ග් එකක් විදිහට ගන්නවා. ඉරට්ට ගානක් දුන්නොත් ගන්න නැහැ. ඒතකොට ඩබල් කොටේෂන් වල තේත් එහෙමමයි. අපි මේකේ ඩබල් කොටේෂන් දැම්මොත් එහෙම දැන් මොකක් හරි හොඳ යමුකෝ. ඒතකොට එයා error එකක් දෙනවා. double quotation දුන්නොත්. හැබැයි double quotation අපි තුනක් දුන්නොත් ඒතකොට ප්‍රශ්නයක්. පැහැදිලිනේ? ඒ කියන්නේ ඔත්ත ගානක් අපි single quotation හරි double quotation හරි දුන්නොත් මේක string එකක් විදිහට බාර ගන්න. පැහැදිලිද? හරි. එහෙනම් ඊළඟ ලියන්න string කියලා කෙටියෙන් ලියමු. string ගැන
string කියලා කියන වාක්‍යයක් ලියමු පහලින්. මොනවාද double quotation වල මොකද සිංහලෙන් කියන්නේ? උඩුකම. කියන්නකෝ ඒකල උඩුකම හෝ ඒකල ඒ කියන්නේ සිංගල් කියන එක. ද්විඋඩුකම හෝ ඒකල හරි ඒක කියලා දැම්මම නම් හරිනේ. ඒක උඩුකම ද්විඋඩුකම හෝ ද්විඋඩුකම යුගල ඔත්තේ ගණනක් තුල ඇති ඕනෑම දෙයක් තුල ඇති ඕනෑම අනුලක්ෂයක් string ලෙස string ලෙස පිළිගනි. අර යනවා. හරි. කියලා වැඩි ටික ලියාගමු බලන්න ඉස්සෙල්ලම. දැන් මේක අපි string එක අපි මෙහෙම ලියුවොත් quotation ඇතුලේ මම ලියනවා ඉලක්කම. හරිද? එතකොට ඒකත් මේකත් string එකක් විදිහටයි ගන්න. දැන් ඒකේ දාලා quotation එක තමයි එන්නේ. හරි අපිට ඒක චෙක් කරගත්ත හැකි. ඒක string එකක්ද ඉලක්කමක්ද කියන එක. ඉලක්කමක් නම් ඉලක්කමක් එක්ක එකතු කරන්න පුළුවන් වෙන්න ඕනන්නේ. නේද? බලමු එහෙමනම් ඒක. එයා නිවරණය හැමෝමනේ. අපි ගත්තොත් m සමානයි හරි n සමානයි 25. දැන් මේ බලන්න පොඩ්ඩක් මම 45 දාන n කියලා ලියනවා. මොකක්ද උත්තරේ? කී දෙන්නේ? හරිද? හරි. දැන් මම 45 ධන m කියලා දෙන්නේ. මොකද යා කියන්නේ? unsupported operand types. support කරන්නේ නැහැ. මොකද හේතුව මේක int එකක් අනික string. තේරෙනවනේ? එතකොට ඉලක්කමකට හරි quotation දැම්මොත් ඒක string එක. පැහැදිලිද? හරි. ඒක චුට්ටක් දාගමු අපි. ඕන වාක්‍යයෙන් ලිව්වත් කමක් නැහැ. වාක්‍යයක් දාගන්න මොකද්ද? ඉලක්කමකට වද උඩුකමා යෙදීමෙන් ඒ ස්ට්‍රිං එකක් බවට පත් කළ හැකියි. ටකා ලියා ගන්න.
එතකොට මේකේදී නම් දෙකම ඉලක්කන්නේ. මේ දෙකම ඉලක්ක. එතන එම් මෙහෙම ලියුවා නම් ඇතියා මේ ටික ලියන්න ඕනේ. වැඩි ටික ලියන්න ඕනේ. ඊළඟ 15 මම එකක් ලියනවා මෙහෙම. දැන් මොකද උනේ? මෙන්න මෙතන මොකද උනේ? ඒකේ අපි අර m එක ස්ට්‍රින්ග් ටිපිච් එක මොකද උනේ? නිකලයා බවට පරිවර්තන නේ? m හියාගේ මොකද කරේ අපි? int බවට පරිවර්තනය කළා. ඒ කියන්නේ අපිට ඉන්පුට් කරන්න පුළුවන් හරි නැත්නම් අසයින් කරන්න හරි පුළුවන් ස්ට්‍රින්ග් විදියට. හැබැයි පස්සේ අපිට අපේ වැඩේට ඕන වෙලාවට ඒක ඕන ඉලක්කමක් විදියට කන්වර්ට් කරගන්න පුළුවන්. පැහැදිලි නේද ඒක? හරි ඉන්පුට් එකක් විදියට දෙනකොට අපි හැමදේසෙම ඒක ඉලක්කමක් විදියටම නොදුන්නට ප්‍රශ්නයක් නැහැ. අපි ගාව ඒකට විසඳුම් තියෙනවා. හරි. ඊළඟට මම තව එකක් ලියනවා මෙතන. sorry. මම ලියනවා x සමානයි කොටේෂන් 5. බලන්න. දැන් මේකේ මොකක්ද දෙන්නේ උත්තරේ? එකතු කරන්න පුළුවන්ද? ඒ කියන්නේ අපිට ඉලක්කමක් විදිහට එකතු කරන්න බෑ. හැබැයි මේක ස්ට්‍රින්ග් විදිහට එකතු කරන්න පුළුවන්. ඒ කියන්නේ ස්ට්‍රින්ග් විදිහට එකතු කරනවා කියන්නේ ස්ට්‍රින්ග් දෙක එකට ලං කරනවා කියන්නේ. තේරෙනවද? ඒ කියන්නේ එක ස්ට්‍රින්ග් එකක් වෙනවා ඒක. ඕක අපිට මෙහෙමත් ගත්තේ. ඔයගේ වචන දෙකක් අරගෙන ඒක අපිට මෙහෙම එකතු කරන්න පුළුවන්. හරිද? තේරෙනවද කියපු දේ? මේකට අපි කියන්නේ concatenation කියලා. concatenation. concatenation. concatenation කියන්නේ string දෙකක් එකතු කරන එක. දාගන්න ඔය උදාහරණ දෙකම. චොට්ටක් බලන්න ඊළඟ එක අපි ස්ට්‍රින්ග් එකක් ගන්නවා බලන්න. ඉස්සෙල්ලා අපි සිංගල් කොටේෂන් හරි ඩබල් කොටේෂන් එක ජාතියනේ පාවිච්චි කරේ. දැන් මම ඩබල් කොටේෂන් සිංගල් කොටේෂන් කලවමේ පාවිච්චි කරා.
එරේ එකක් මොකුත් ආවේ නැහැ. හරි. හරි. එතකොට අපි print text එක දෙනකොට හරි double quotation ඒ කියන්නේ එළියේ තියෙන quotation දෙක අයින් වෙලා ඇවිල්ලා තියෙනවා. පේනවද? print text දෙනකොට මේ එළියේ quotation දෙක අයින් වෙලා. ඔව් බලමු. මෙහෙම. අපි මෙහෙම හිතමුකෝ. මොකද්ද දාන්නේ? hungry ද දාන්නේ? hungry. දැන් මේකේ මැද තියෙනවා single quotation එළියේ තියෙන double quotation නේ. ඒ කියන්නේ තේරෙනවනේ කියන දේ. එතකොට ඇතුලේ අපිට quotation එකක් පෙන්න ගන්න ඕනකම තියෙනවා නම් ඒ quotation જાතිය නැතුව එළියට දානවා වෙන quotation જાතිය. එළිය ඕනේ single අපිට output එකට ඕනේ single quotation නම් අපි එළියට දානවා double quotation. අපිට ඇතුලේ ඕනේ double quotation නම් එළියට දානවා single quotation. එකම ඕනනම් දෙපාරකට ලියන්න. හරිද? එන්නද? ඒ කියන්නේ අපි මේ වගේ. මොකද ලියා ගන්න ඕක මම. මේ වගේ එකක් නේ. මේක double quotation තියෙනවා. නෑ නිකන් ලියන් යන්න. ඔන්න ඉතින් වාක්‍ය ලියා ගන්න single quotation double quotation මිශ්‍ර වේදීම කියලා. ලියාගත්තට කමන්නේ. ඔයාලට තේරෙන විදිහට කියන්නේ ඔයාලට කවදා හරි දවසක බලනකොට බලන්න ඉන්න. මොකද අපි ඇත්තට මේවා ටික තමයි වැදගත් MCQ 10 කොට දාන්න. මේ ප්‍රෝග්‍රෑමින් කොච්චර හොඳට පුළුවන් වුණත් සමහරවිට මේවා මිස් වෙනවා. මම වැඩිපුර ඔයාලා එක කතා කරන්නේ මේක. මොකද MCQ 10 තමයි මට වැඩිම වැදගත්. මම 10 කණේ උත්තරේ දුන්න ප්‍රශ්නනේ. රචනා නැති. දන්නේ නැත්නම් ලියන්න බෑනේ. මේක දන්නේ නැති වුණොත් උත්තරේ දීලා තියෙනවනේ. නේද? අඩු ගානේ හරියක හොයන්න බැන්න වැරදි අයින් කරගන්න හරි පුළුවන් වෙන්න එපා. නේද? එතකොට හරියටම වැරදි කියලා දන්න ටික අයින් කරපුවම සමහරට උත්තරයක් දෙකක් ඉතුරු වෙනකොට ඒකට ටක් ටික් හරි ගහන්න බැරි. හරි. ඒක ලියා ගමු.